Safari Nitro RX 570 4GB graphic card එකේ බෙන්ච්මාකින් ටෙස්ටිං වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. සාමාන්‍යයෙන් කාඩ් එකේ ටෙම්ප් දිහා බැලුවොත් කාඩ් එකේ මේ වගේ ටෙම්පරේචර් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. RX 570 4GB graphic card එක. කාඩ් එකේ කන්ඩිෂන් එක ගැන බැලුවොත් එහෙම කාඩ් එක ගොඩක් හොඳම කන්ඩිෂන් එකේ තියෙනවා. පෝට්ස් ගැන බැලුවොත් එහෙම ඩිස්ප්ලේ පෝට්ස් දෙකයි HDMI ports දෙකයි තමයි කාඩ් එකේ තියෙන්නේ. බැක් ප්ලේට් එකත් ගොඩක් හොඳ විදිහට තියෙනවා. හොඳම කන්ඩිෂන් එකේ. ඉතින් මේ RX 570 4GB graphic card එක 3 month warranty එක්කම ඔයගොල්ලන්ට වෙන්නේ 22,500ක් වගේ මුදලක්. ඉතින් ඔයාලටත් මේ වගේ කාඩ් එකක් මිලදී ගන්න කැමති නම් අපි PC World shop එකට කතා කරන්න. ඔයගොල්ලන්ට ෂොප් එකට ඇවිල්ලා කාඩ් එක මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම ඩෙලිවරි කරගන්නත් පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකමක් තියෙනවා. ඩෙලිවරි චාර්ජ් එක විතරක් පේ කරාම කාඩ් එක ගෙන්නගෙන කාඩ් එක ආවට පස්සේ මුදල් දීලා මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඒ කාඩ් එක මිලදී ගන්න ඕන නම් අපිව කන්ටැක්ට් කරගන්න. අපේ කන්ටැක්ට් නම්බරය 076 15 60 77 7. අපි පිනවතලාව PC World.